जो वॉइस අද අපි ඉන්නේ මාතර තියෙන පරණ අලුත් දේවල් තියෙන සුපිරි කඩේක මොකක්වත් නෙමෙයි හෙළ රැවුලගේ කටගැස්මේ තමයි අද අපි ඉන්නේ හෙළ රැවුලගේ කටගැස්මට එන හේතුව තමයි මට පොඩි නිවුස් එකක් ආවා හෙළ රැවුලගේ කටගැස්මේ කියන්නේ හෙළ රැවුල රෙස්ටුරන්ට් එකේ අලුත් රාමෙන් ටිකක් ඇවිල්ලා තියෙනවා කියලා රාමෙන් ගොඩක් රාමෙන් වල තියෙනවා ඊට පස්සේ තමයි චොකෝ රාමෙන් එකේම තියෙනවා අද මේ කැම ටික try කරන් තමයි shaTkot අද ඇවිල්ලා ඉන්නේ ඉතින් අපි වැඩි කතාවක් ඕනේ මට දැන් මේ රාමෙන් ටික කනකයි විසිල්ලක් නැහැ මොකද අපි ගොඩක් කාලෙකින් රාමෙන් වීඩියෝ එකක් කරන්නේ නැති හින්දා ඉතින් හෙළ රැවුලගේ කටගැස්මේ තියෙන රාමෙන් එක try කරලා බලමු මේක මොන වගේද කියලා අපි ගිහිල්ලා බලමු අද අපි යන්නේ හෙළ රැවුලගේ කටගැස්මට ඉතින් මේ දින අපේ රාමෙන් නූඩ්ස් එකක් මේක try කරලා බලමු මොන වගේද කියලා. ඉතින් shaTkot අද හෙළ රැවුල ඒ රෙස්ටුරන්ට් එකට ආවෙම මේ රාමෙන් නූඩ්ස් එක try කරන්න ඉතාලන තමයි. ඉතින් මාගොඩ කල්ලුත් කියන දේ එළියේදී මේ රාමෙන් නූඩ්ස් එක මාතර කොට ප්‍රසිද්ධයි. ඉතින් මේක අලුතෙන්ම පෝෂන් එකක් තමයි හෙළ රැවුල එකට. අපි try කරලා බලමු. අපිට තා රාමෙන් ඩෙසර්ට් එකකුත් තියෙනවා. අපි ඒකත් try කරලා බලමු. අපි මුලින්ම අපේ රාමෙන් නූඩ්ස් එක try කරලා බලමු මේක මොන වගේද කියලා. ඔයගොල්ලෝ පේනවාද අපිට චිකන් ලෙග් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේ තමයි අපිට හොඳ එග් එකක් ඇඩ් වෙලා තියෙන එකත් එක හොඳ සොෆ්ට් එකක් තියෙනවා. ඒ වගේම තමයි අපිට ප්‍රෝන්ස් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒකත් අතර ජූස් එක තියෙනවා. හොඳට නියමයට තියෙනවා මේ රාමෙන් එක තමයි ඒක සුපර් නියමයි. ඔයගොල්ලෝ පේනවාද අපේ රාමෙන් නූඩ්ස් එක අතරම නියමයි. හොඳ ඒකත් සොෆ්ට් එකට තියෙනවා. අපි පළවෙනි කටවල් 2 3 4 try කරා. ඇත්තටම මාට සරත් තමයි මේක තියෙන්නේ. අය කියන්න මචං නෑ පට්ට සරත් තියෙන්නේ. අපි මේ සර අඩුවකින් තමයි ගත්තේ. ඒත් මාට සරත් තමයි මේක තියෙන්නේ. ඉතින් මාට ජූස් ගතියක් මේකේ තියෙනවා. ඇත්තටම නියමයි. අපිට හොඳට ඇඩ් වල තියෙන සෝස් එකම ඇත්තටම නියමයි. ඒකත් සුගරි. බේනෝ ප්‍රෝන්ස් එන තියෙනවා. ඔන්න අපිට හොඳ චිකන් ලෙග් එකක් එහෙම එකට ඇඩ් වෙලා තියෙනවා. අතන පෝෂන් එක නියමයි. අපිට ගෙවන ගන්නට වටින පෝෂන් එකක් හම්බ වෙනවා. සුපිරි සැර කන්න කට්ටියට අනිවාර්යෙන් ඉතින් මාතර නම් හෙළ රැවුල තමයි තියෙන්නේ. very nice. super මාර ජූස් ගතියක් තියෙන. අතර කන්න බට්ටාස ජූස් එක තමයි අතර නියම. chocolate ramen और sticks තියෙනවා chocolate bars add වෙලා තියෙනවා pebbles add වෙලා තියෙනවා ඉතින් cashew nuts add වෙලා තියෙනවා අතරම නියමයි හොඳ cream ගතිය මේකක් තියෙනවා මට කනක ඉවසිල්ලක් නෑ අතර මාර රස වෙනමක් තියෙනවා ඉතින් මේ දින අපේ chocolate ramen එක මම ඊට කලින් මේ වගේ try කරලම නෑ ඉතින් අපිට මේකට ඔයගොල්ලෝ පේනවා හොඳට cashews එහෙම add වෙලා තියෙනවා ඒ වගේම තමයි chocolate bars add වෙලා තියෙනවා ඊට පස්සේ හොඳ මේකේ තියෙන හොඳ juicy ගතියක් තියෙනවා වගේ අපිට පේනවා අතර මේකත් නියමයි try කරලා බලමු මොන වගේද කියලා
සුපර් නියමයි. වව්. හෙළ රැවුලගේ සැර වගේම ස්පෙෂල් කෑමක් තියෙනවා. නයිස්. හොඳ හොට් ගතියට තියෙනවා. ගමරු. රහත් තියෙන්නේ රාමෙන් එක ඔයගොල්ලෝ දැක්ක අපි try කරන අතර මාර සැරක් තියෙන්නේ. ආයි නියමයි මට කියන වචන නැහැ. අතන සුපිරි. අපි කලින් try කරපු රාමෙන් වල ඇත්තටම නියමයි. දැන් රාමෙන් trend එක ඇත්තටම මරු. හෙළ රැවුලගේ කටගැස්මේ අපි try කරේ වැඩි ස්පයිස් රාමෙන් නේ උත් නෙමෙයි. අපි try කරේ ස්පයිස් රාමෙන් නෙමෙයි. ඇත්තටම මේක සැර ටිකක් අඩුයි. ඒ වුණාට හෙළ රැවුලගේ සැර අඩු ඒවත් පට්ට සැරක් තියෙන. ඒක නියමයි. ඒ සැරත් එකන ටේස්ට් එකත් නුයි සුපිරි. මට කියලා වචන වලින් එක නිම කරන්න බෑ. ඇත්තටම මරු. ඒක නියමයි. ඒ වගේම තමයි අපි චොකෝ රාරා එක try කරා. ඒ චොකෝ රාරා එක අමුතුම රහක් තමයි තියෙන්නේ. පෙබල්ස් වලින් එන රසයෙන් ඇත්තටම නියමයි. චොක්ලට් ඒකට මික්ස් කරලා තියෙන චොක්ලට් ඇත්තටම මරු. ඒ වගේ රාමෙන් මම try කරේ පළවෙනි වතාවට. මම ඩුබායි vlogs වලත් කරලා තියෙනවා. ඒ වගේ අත්දැකීම මම අරගෙන නැහැ. ඉතින් ලංකාවේ මාතර ඉන්න කට්ටිය ගොඩක් දුර පළාත් වලින් තමයි එන්නේ මේ රාමෙන් හොයාගෙන. මේ කොට්ටු හොයාගෙන මේ හෙළ රැවුලේ කටගස්ම හොයාගෙන ගොඩක් දුර පළාත් වලින් කට්ටිය එනවා. ඇත්තටම නියමයි. මේකට එන්න හේතු ඉතින් ඔයගොල්ලෝම තේරෙන්නේ නැති අනිවාර්යෙන් යාළුවා මේක try කරලා බලන්න. ගොඩක් කට්ටිය වීඩියෝස් මගේ වීඩියෝස් බලන ගොඩක් කට්ටිය අනිවාර්යෙන් හෙළ රැවුල try කරලා ඇති. ඒක නියමයි. හෙළ රැවුලගේ කොත්තුවත් අපි ඉක්මනටම try කරලා වීඩියෝ එක අරන් යමු. ඉතින් අද try කරේ shaTkot ආසම කෑමක් තමයි රාමෙන් කියන්නේ. ඉතින් ඒක තමයි අද අපි try කරේ. ඇතුලේ පොඩි crowd එකක් හිටියා. අපිට ඒකින්ද සමහර boys එකම call එකට ගන්න බැරි වුණා. ඉතින් ඒකට සමාවිල්ලනවා. ඒ වගේම තමයි අනේ දිගටම set වෙලා ඉන්න. අපි ඊළඟට try කරන්නේ හෙළ රැවුලගේ කොත්තුව. ඉතින් අපි ඉස්සරහට මේ වීඩියෝ එකත් අරන් එනවා. මේ වීඩියෝ එකෙන් හම්බෙන්න බලාපොරොත්තු වෙන අපි අදට සමගන්නවා හෙළ රැවුලගෙන් සහ ඔබෙන්